අර පැත්තට හැරුණාම දකුණු පැත්තේ තියෙන්නේ කුස්සිය, වම් පැත්තේ බාත්රූම් එක. දකුණු පැත්තේ බාත්රූම් එක, වම් පැත්තේ කුස්සිය. පොඩි පුතා ආයේ ගිහිල්ලාද? ටිකක් ඉක්මන් කරපන්කෝ. ඉඳපන්කෝ ටිකක්. අයියයි මල්ලි දෙන්නම එකම වෙලාවේ බාත්රූම් එකේ. ටක් ගාලා හෝදපන් බං, මටත් හෝද ගන්න ඕන. ඒ ගමන අයියටත් බඩේ අමාරුවක්ද? මේ බලහන්කෝ පිටිපස්ස කකා වගේ. ඔය පස්ස හොඳට උලපන්. ඈ? අර කොළ පාටට තියෙන ටික යවන්න ඕන ඉතින්. ඔය මොකද බං කරන්නේ? උලන්න බැරි නම් දියම් බං උලලා දෙන්න. මේවා හෝදලා පුරුදු නෑ බං දැන්. ඇමරිකාවේ ඉන්නකොට මෙහෙම හෝද හෝද හිටියේ. පොඩ්ඩක් මොන හරි ගෑවුනා නම් පිහිදලා දැම්මා. පොඩි එකාට මේ ටික කාලෙට පස්ස හෝදන හැටි බං මතක නෑ. මචං බැංකුවේ ඉන්නේ මැනේජර් මහත්තයා ආයෙ සැරයක් එළියට යනවා වගේ නේ හදන්නේ. ආයේ යන්න වගේද? දැන් මං සල්ලි ටික දාන්නද? ආ අවුලක් නෑ. උඹ දාපන්කෝ මං බලන් ඉන්නම්. උඹ දාපන් මං බලන් ඉන්නම්.